ඉතින් ඔයාලා හැමෝටම සුබ දවසක්. ගොඩක් දවසක මම ඔයගලන්ට අලුත් වීඩියෝ එකක් ගෙනාවේ නෑ. ඉතින් ඔයගොල්ලෝ බලනවා ඇති කොමේ කමනි කියලා. මම හිතුවා ටිකක් දවස් කාලය අරගෙන අලුත් දෙයක් කරන්න ඕන කියලා. ඒ අලුත් දේ තමයි මේ සාහිත්‍ය මාසෙ. ඔයගොල්ලෝ දන්නවා සැප්තැම්බර් මාසෙ සාහිත්‍ය මාසෙ කියලා. මේ වෙනකොට BMICH එකේ පොත් ප්‍රදර්ශනය ආරම්භ වෙලා තියෙනවා. ඔයාලා ගිහිල්ලත් ඇති තාම යන්න බලාපොරොත්තු වෙනුත් ඇති. ඉතින් යන්න ඉන්න අයටත් මම කියන්නේ කොවිඩ් වසංගතය තාම අවසන් වෙලා නැති හින්දා ඔයගොල්ලෝ ඒ ගැන සැලකිලිමත් වෙලා මේ එක්සිබිෂන් එක බලන්න යන්න. පුංචි දරුවෝ ගෙනියනවා නම් එහෙම ඒ ගැනත් හුඟක් පරික්සම් වෙන්න. මොකද පුංචි දරුවෝ ගෙනෙනකොට අවධානමක් තියෙනවා. ඒ නිසා ඒ ගැන සැලකිලිමත් වෙන්න. ඉතින් අද මම ඔයගලන්ට ගෙනාවා මම ආස කරන පොත් ටිකක් ගැන. මොකද මේ සාහිත්‍ය මාසෙ අපි කතා කරන්න ඕන ගොඩක් වෙලාවට පොත් ගැන. ඉතින් මම ආස කරන පොත් ටිකක් අද මම ඔයගලන්ට පෙන්වන්න හිතුවා. මේ පොත්වලට මම ගොඩ කාලෙක ඉඳන් හරි ආසයි. මම දැක්ක තැනදී පොත් ගන්නවා. ඒ වගේම තමයි ඉඩක් ලැබෙන හැම වෙලාවකම මම පොත් කියවනවා. මම ගොඩක් වෙලාවට පොත් කියවන ගොඩක් ආසයි. ඉතින් බලමු අපි මොනවද මම අද ගෙනලා තියෙන පොත් කියලා. මම අද ඔයගලන්ට මුලින්ම පෙන්වන්න හිතුවා මම A-level කරන කාලේ. ඒ කියන්නේ 2002 අවුරුද්ද වගේ මම BMICH එකේ පොත් ප්‍රදර්ශනය ආරම්භ වෙච්ච මුල් කාලෙදි ගිහිල්ලා පොත් ගත්තා. ඒ ගත්තාම මම ගොඩක් ආසාවෙන් ගත්ත පොතක් තියෙනවා. දැන් ඒ පොතට අවුරුදු 17ක් වගේ කාලයක් වෙනවා. හැබැයි මලක තාම ඒ පොත හොඳට තියෙනවා. මම හුඟක් පරිස්සම් කළා ඒ පොත නැවත නැවත කියවුවා. ඒ කියන්නේ එකපාරක් දෙපාරක් නෙවෙයි 10-12 පාරක් විතර කියවලා තියෙනවා. මම හරි ආසයි ඒ පොතට. මම පෙන්වන්නම් ඒ පොත මොකක්ද කියලා. මේ තියෙන්නේ තැනිතලාවේ පිහිටි කුඩා නිවස. මේක ලිටල් හවුස් පොත් මාලාවේ පොතක්. මේ පොත හැබැයි ලිටල් හවුස් පොත් මාලාවේ දෙවෙනියට තියෙන පොත. මොකද මේකේ පළවෙනියරම තිබ්බ පොත එදාමට හොයාගන්න බැරි වුණා. ඉතින් මම ඊළඟට දෙවෙනියට තිබ්බ පොත ගත්තා. මේ ඔයගලන්ට ඇතුළේ හැම පේනවා ඇති පොඩ්ඩක් විතර කාව හැම කාලා. මොකද ගොඩාක් කාලයක් මේ පොතට මම මේ පොතට ගොඩාක් ආසයි. ඒ වගේම ගොඩාක් ආදරේ. මේ පොත මම A-level කරන කාලේ ගිහිල්ලා මගේ යාළුවොත් එක්ක තමයි BMICH එකට ගිහිල්ලා ගත්තේ. ඉතින් මේ පොතේ තව පොත් ගොඩක් තියෙනවා වෙලුම් විදිහට. පළවෙනිම පොත තමයි මේකේ වනාරණක කුඩා නිවස. ඊළඟට දෙවෙනි එක තමයි මේ තැනිතලාවේ පිරි කුඩා නිවස. තුන්වෙනි එක තමයි මිදිඔය අසබඩ. හතර රිදී විල් තෙර. පහ සීතලෙන් සීත උණු සීත සමයයි. තැනිතලාවේ පිරි කුඩා නගරයයි. මේ මිහිරැති සොඳුරු සමයයි. මේක මේ ලිටල් හවුස් පොත් මාලාවේ වෙලුම් 8කින් යුක් වෙලුම් තියෙන පොත් සෙට් එකක්. ඉතින් මේක ඕගලන්ට හම්බුනොත් මේ සැරේ එක්සිබිෂන් එකෙන් හරි ඔයගොල්ලෝ ගන්න හරි ලස්සනයි පුංචි පවුලක් එක්ක ගෙතිච්ච පොත් මාලාවක් තමයි මේක. ඉතින් මේකේ මම පස්සේ ඉංග්‍රීසි පරිවර්තනයක් තිබිලා ඒකත් ගත්තා. මේ තියෙන්නේ ඒ වනාරණක කුඩා නිවස කියන කෘතියේ ඉංග්‍රීසි පරිවර්තනය. හරි ලස්සනයි මේක සිංහල වගේම ඉංග්‍රීසියනොත් ගොඩාක් ලස්සනයි. පුංචි දරුවෝ හැම හරි ආසයි. මම A-level කරන කාලෙදි මේ පොතට ආසයි කියලා කියන්නේ තාමත් මම මේ පොතට ඒ විදිහටම ආසයි. ඉතින් ඒ හින්දා මේ පොතත් මේ පොත් එක තියෙන අනිත් පොත් ටිකත් මම ඔයාලට පෙන්නන්නම්. ඒ ටිකට මම ගොඩක් ආස නිසා මම ඒ ටික නැවත නැවත කියවනවා. ඒ වගේම තමයි නැවත නැවත ගත්තත් එක මේ තියෙන්නේ ඒ පොත් ටික. ඔයගොල්ලොත් කියවලා බලන්න මේ ටික ගොඩක් ලස්සනයි. කියවන කියවන ආස හිතෙනවා. ඊළඟට මම ඔයගලන්ට පෙන්වන්නම් මම දෙවණියට ආස කරන පොත් මොනවද කියලා. ඉතින් මේ මම ඔයගලන්ට පෙන්වපු ලිටල් හවුස් පොත් මාලාවේ පරිවර්තනය කරලා තියෙන්නේ ගංගා නිරෝෂණී සුදුවැලි කන්ද කියන කතුරු තුමිය තමයි. මේ පොත අපිට ගොඩක් වෙලාවට විවේකයෙන් ඉන්න වෙලාවට කියවන්න හොඳ පොතක්. මේ පොතේ පුංචි ළමා කාලයක් දරුවෙක්ගේ පුංචි ළමා කාලය ගැන තමයි කියන්නේ කියවෙන්නේ. ගැහණු දරුවෙක්ගේ එයා එයාගේ අම්මා තාත්තා එක්ක විස්කොන්සින් වනයේ ඉඳන් ඒගොල්ලෝ ඇමරිකාවේ ජනපද හැදෙන කාලේදී කොහොමද ජීවත් වුණේ කියන එක තමයි මේ පොත් මාලාවෙන් කියන්නේ. ඉතින් පුංචි දරුවන්ට ගොඩක් වෙලාවට මේ පොත ගොඩක් ලස්සනට කියලා දෙන්න ඔයාලට පුළුවන් වෙයි. ඉතින් මේ තියෙන පොත් ටික මම ඊළඟට ආස කරන තවත් පොතක් තමයි මම දෙවෙනියට තෝරගත්තේ. මේ තියෙන්නේ නෙළුම් මලේ කුමරිය යශෝදරා. මේ මම ආස කරන චරිත අපදානයක්. යශෝදරා කුමරියට මම දන්නවා ඔයාලා හැමෝම හරි කැමති. මම නම් ගොඩාක් කැමති. ඉතින් මම ගොඩක් වෙලාවට යශෝදරා කුමරිය ගැන යශෝදරා දේවිය ගැන සිදුහත් යශෝදරා
ආදර කතාව ගැන කියවිච්ච පොත් ගොඩක් මං අරගන්නවා. ඒකෙන් ගොඩක් දේවල් අපේ ජීවිතයට ගන්න පුළුවන්. ඉතින් මේ පොතේ කතෘ තමයි විලියම් ඊ බැරට් කියන කතෘතුමා. ඊළඟට මේක පරිවර්තනය කළා තියෙන්නේ ආනන්ද අමරසිරි කියන කතෘතුමා. ඉතින් මේ පොත ගොඩක් ලස්සන පොතක්. මේකේ හරි අමුතු දේවල් තියෙනවා. අපි නොදන්න ගොඩක් වෙලාවට යශෝදරා දේවියගේ චරිතය හා බැඳිච්ච අමුතු දේවල් මේකේ තියෙනවා. මේක කියවලම බලන්න ඕන. හරිම ලස්සනයි. ඊළඟට ප්‍රියංකා අමරතුංග කියන රචිකාවිය විසින් ලියවිච්ච මා ඔබේ යශෝදරා මේ පොතත් මම ගත්තේ BMSH එක්සිබිෂන් එකෙන්මයි. මේ පොතත් ගොඩක් ලස්සනයි. මේ පොතෙත් යශෝදරා කුමාරිය විවාහ පත්වන තෙක්ම ඊට පස්සේ සිදුහත් තමන්ගේ අභිනිෂ්ක්‍රමණය සිද්ධ වෙන දවස වෙනකම්ම මේ පොතෙත් ඒ විදිහටම යශෝදරා දේවියගේ විස්තර ඇතුළත් කරලා ලස්සනට මේ ප්‍රියංකා අමරතුංගාචිකාවිය ලියලා තියෙනවා. ඉතින් මේ පොතත් ගොඩක් ලස්සනයි. මම මේ පොතත් ගොඩක් ආසයි. මේ පොතත් මම කීප සැරයක්ම කියවලා තියෙන පොතක්. අනිත් එක මම ඔයාලට පෙන්නන්නම්. මේක තමයි මම ආස කරන තවත් පොතක්. සොඳුරු ප්‍රජාපති. මේක ඔගලන් දන්නවා ප්‍රජාපති දේවිය සිදුහත් කුමාරයාගේ සුළුමව. ඉතින් සුළුමවකගේ කාර්යභාරය හරියටම ඉෂ්ට කරපු කුමාරිකාවක් තමයි මහා ප්‍රජාපති. මේකෙත් අම්මාවරුන්ගේ සෙනෙහස ගැන හරියටම විස්තර කරලා ලියලා තියෙනවා. මේකේ කතෘ ශ්‍රියා රත්නකාර. ඔයාලා දන්නවා ශ්‍රියා රත්නකාර මහත්මියගේ පොත් ගැන. එතුමියගේ පොත් ගොඩක් ලස්සනයි. හරි ආස කරන විදිහට, හරි කෙනෙක්ගේ හිත ඇදබැඳ ගන්න විදිහට පොත් ලියන රචකාවියක්. ඉතින් ඒක නිසා මේ පොතරත් මම ගොඩක් ආසයි. නැවත නැවත කියවලා තියෙන පොත. අනිත් එක මම ඔයාලට පෙන්නන්නම්. පුංචි දරුවන්ට වටින කියන පොතක් දැක්කොත් මේ පොත අරන් දෙන්න. මේ නිවාඩු කාලයයි. මේක පුංචි දරුවන්ට දැන් ඉස්සරහට නිවාඩු කාලෙත් එහෙම එන නිසා මේ නිවාඩු කාලය කියන පොත ගොඩක් වැදගත් වෙයි. යාලට ගෙදරින් ඉඳගෙන මේ පොත කියවන්න. මොකද අපේ ළමා කාලේදී අපි විඳ සුන්දර අත්දැකීම් මේ පොතට ගොඩක් ඇතුළත්. හේමලතා වෛද්‍යරත්න කියන සොමලතා වෛද්‍යරත්න කියන කතෘතුමිය තමයි මේ පොත රචනා කරලා තියෙන්නේ. පුංචි දරුවන්ගේ මනසට ගොඩක් ගැළපෙන විදිහට හරි සරල බස්වහරකින් මේ පොත ලියලා තියෙනවා. වැඩිහිටියන්ට වුණත් මේ පොත කියවද්දි මම හිතනවා ඔවුන්ගේ ළමා කාලේට යනවා කියලා. මොකද මේ පොතේ ඒ තරම්ම හරි සුන්දර බවක් තියෙනවා. පුංචි කාලේ ළමා කාලේදී දරුවෝ සෙල්ලම් කරන හැටි, වෙලේ ඊළඟට කුඹුරේ ඔය ගොයන් කපන කාලේදී ඊළඟට කැලෑවල් වල පැනලා ගස් උඩ නැගලා සෙල්ලම් කරන කාලේ ගැන එහෙම ලස්සනට ලියලා තියෙන හරි ලස්සන පොතක්. ඉතින් මේකත් පුළුවන් නම් ඔයගලන්ට හම්බුණොත් දරුවන්ට අරන් දෙන්න. අනිත් එක තමයි ජයකොඩි සෙනවිරත්න මහත්මයා විසින් රචිත මිනිස්සු කියන පොත. මේ පොතත් ගොඩක් ලස්සනයි. මම මේ පොත ගත්තේ දැනට අවුරුදු 10කට විතර කලින්. මේ පොත මට හම්බ වුණෙත් මම මේ දයාවංශ ජයකොඩි පොත් සමාගමට ගිහිල්ලා පොත් වගේක් ගන්නකොට. ඉතින් මම මේ පොත් තිබිලා ගත්තා. මේ පොත හරි ලස්සනයි. මේ පොත කියවන්න ආස හිතෙනවා. මොකද මේ පොතේ තියෙනවා ටිකක් අර ගැමි ගතියත් එක්ක අර කෙනෙක්ට ආස හිතෙන විදියට මේ පොත රචනා කරලා තියෙන විදියට. ඉතින් ඒ ශෛලියත් එක්ක ජයකොඩි සෙනවිරත්න මහත්මිය හරියටම දන්නවා කෙනෙක්ගේ මනසට නව කතාවක් ලියන්නේ කොහොමද කියලා. මේකෙත් තියෙනවා පවුල් පරිසරය, ඊළඟට එක යුවතියක් ගැන, ඊළඟට ඒ යුවතිය විවාහ පත්වන පුරුෂයා ගැන, ඔය වගේ හරි ලස්සන පවුල් පසුබිමක් එක්ක තමයි මේ පොත ලියවිලා තියෙන්නේ. හැබැයි හරි ලස්සනයි. ග්‍රාම්‍ය ගතියට පොඩ්ඩක් හුරු වචනත් එහෙම පාවිච්චි කරලා තියෙනවා. මේ පොත ඇත්තටම හරි ලස්සනයි. මම ගොඩක් සැරයක් කියවලා තියෙනවා. අනිත් එක තමයි මේ ජයකොඩි සෙනවිරත්න මහත්තයා විසින් ලියලා තියෙන මේ නොමිනිස්සු කියන පොත. මේ පොතත් මේ පොතේ කොටස් දෙක, එකට යන්නේ මිනිස්සු සහ නොමිනිස්සු. ඉතින් මේ අර මිනිස්සු කියන පොතත් අරගත්තට පස්සේ ඔයගලන්ට පුළුවන් මේ පොතත් හොයාගන්න පුළුවන් වුණා නම් මේ පොතත් අරගෙන කියවන්න. එහෙම නැත්නම් ලයිබ්‍රරි එකකින් හරි ඔයාලට හොයාගන්න පුළුවන් වුණොත් අරගෙන කියවන්න. හරි ලස්සනයි. මේ පොත් දෙකම එක හා සමානයි. මොකද ඔයගොල්ලෝ දන්නවා මේ ජයකොඩි සෙනවිරත්න මහත්මයාගේ පොත් කියවලා තියෙනවනම් ශෛලිය මොකක්ද කියලා. ඉතින් ඒ ශෛලිය දන්න කෙනෙක්ට මේ පොත දැක්ක ගමන් ඕනම තැනකදී හිත යනවා, ගන්න හිතෙනවා. ඒ වගේම තමයි මේ මහත්මයා විසින් රචිත අනිත් පොත්පත්ත් එහෙමම තමයි. ඉතින් මම අද ඔයාලට ගෙනාවේ මම ආස කරන පොත් සෙට් එකකින් මම තෝරගත්ත, හරි අමාරුවෙන් තෝරගත්ත පොත් ටිකක්. මගේ ළඟ තව පොත් ගොඩාක් තියෙනවා. මම ඉස්සර පොඩි කාලේ ඉඳන්ම පොත් කියවන ගොඩක් ආස කෙනෙක්. මගේ ළඟ පුංචි ලයිබ්‍රරි එකක් තියෙනවා. ඉතින් මම ඒකේ පොත් තියෙන ටික නැවත නැවතුණත් කියවනවා. මම ගිහිල්ලා ලයිබ්‍රරි වලට බැඳිලත් මම එහෙනුත් පොත් කියවනවා. ගන්න හම්බුනොත් කඩෙන් ගිහිල්ලා අරගෙනත් කියවනවා. නැත්තම්
ඔය මග තොටේදී හම්බ වෙන තැනකදී පොතක් දැක්කම මම අරගෙන ඇවිල්ලා කියවනවා. එක්සිබිෂන් එක කියලා එහෙම විශේෂයක් නැහැ. යන්න හම්බුනොත් මම ගිහිල්ලා අරගෙන කියවනවා. හැබැයි පොත් කියවීම විතරයි වැදගත්. මම ඔයාලටත් කියන්නේ හම්බ වෙන පොඩි වෙලාවකදී හරි ඔයාලා පොත් කියවන්න පුරුදු වෙන එකෙන් ඔගලන්ට මනසට ලොකු විවේකයක් ලොකු දැනුමක් ලැබෙනවා. හැමතිස්සම අන්තර්ජාලයේ ඊළඟට ෆෝන් එකේ ඉන්නවට වඩා ලොකු දෙයක් තමයි ජීවිතේ මේ පොත් වලින් අපිට ලබා දෙන්නේ. ලැබෙන හැම වෙලාවකම යම් දැනුමක් ලබා ගන්න පොත්පත් කියවීම තුළින් අපිට පුළුවන් කියලා මම හිතනවා. ඉතින් මේ වීඩියෝ එකත් එක්ක මම ඔයගලන්ට වැදගත් වෙන දෙයක් කිව්වා කියලා මම හිතනවා. ඉතින් බලන්න අපේ ඉතුරු වීඩියෝස් ටිකත් එක්ක මම ඔයාලා මුණ ගැහෙනකන් ඔයගලන්ට හැමෝටම සුබ දවසක්.